ඔයගොල්ලෝ YouTube එකේ thumbnail එකේ දැක්ක විදිහට ඔයාට පුළුවන් ඔයාගේ WhatsApp group එකේ කට්ටිය අඩු නම් ඔයාගේ WhatsApp group එකේ link එක ඔයාට Google එකට දාලා කට්ටිය ඇඩ් කරගන්න. ඉතින් මං දැන් කියලා දෙන්නම් කොහොමද ඉතාම ලේසියෙන්ම කොහොමද ඒක කරගන්නේ කියලා. ඔයා ඉස්සෙල්ලාම ඔයාගේ WhatsApp group එකට යන්න. ඉතින් මං ඉස්සෙල්ලාම මගේ WhatsApp group එකට යනවා. මං ඔයගොල්ලන්ට මගේ ගෲප් එක ඔයාට කොහොමද මේක හරියට කරන්නේ කියලා මං ඔයාලට දැන් පෙන්නන්නම්. ඉස්සෙල්ලාම ඔයාගේ WhatsApp group එකේ info වලට යන්න. Info වලට යට ගියාට පස්සේ ඔයාට පේනවා මෙතන invite to group via link කියලා. ඉතින් එන්න එතනට ගිහිල්ලා ඔයා මෙතන මේ copy link කරගන්න ඕනි. මෙතන මේ තියෙන copy link එක එක සැරයක් ඔබන්න. ඊට පස්සේ ඔයාට link copy කියලා මැසේජ් එකක් එනවා. ඊට පස්සේ ඔයාට කරන්න තියෙන්නේ ඔයාගේ වෙබ් එකට යන්න. ඔයාගේ Google Chrome එක හරි නැත්නම් Safari හරි ඒ වගේ මොකක් හරි ඔයාට බ්‍රවුසර් එකක් තියෙනවා නම් ඔයා ඒකට යන්න. ගිහිල්ලා මෙතනින් ඔයා මං මේ සර්ච් කරන විදිහට GROUPSOR මෙන්න මේක තමයි ඔයාගේ WhatsApp group එකේ link එක මේකට දාලා තමයි අපි Google එකට දාන්නේ. ඉතින් මෙන්න මේකෙන් ඔයාට තමයි පුළුවන් මේ ඔයාගේ WhatsApp group එකට කට්ටිය ඉක්මනින් ඇඩ් කරගන්න. ඉතින් අපි දැන් මේකෙන් ගිහින් බලමු කොහොමද මේක හරියට කරන්නේ කියලා. ඉතින් ඔයා ඉස්සෙල්ලාම ඔයා දැන් ගියාට පස්සේ ඔයාට මෙන්න මේ වගේ තමයි එකක් තමයි ඉස්සෙල්ලාම එන්නේ. ඉතින් මෙතන ඉස්සෙල්ලාම තියෙන add WhatsApp group කියලා එන්න එක එක සැරයක් ක්ලික් කරගන්න. ඊට පස්සේ ඔයාට එනවා enter WhatsApp group invite link කියලා. ඔයා මෙතන දැන් අර කොපි කරගත්ත link එක ඔයා මෙතන දැන් දෙන්න ඕනි. ඉතින් මෙන්න මේ වගේ ඔයා මෙතනින් මේක පේස්ට් කරගන්න ඕනි. ඊට පස්සේ ඔයාට තියෙනවා select group category කියලා. ඒ කියන්නේ ඔයාගේ group එක මොන කැටගරි එකටද අයත් වෙන්නේ. ඒ කියන්නේ education පැත්ත, YouTube පැත්ත, නැත්නම් ඔයා මොනවා ට්‍රේඩින් කරනවා නම් ඒ වගේ පැති වලට තියෙනවා නම් මේක තමයි මෙතනින් මේ අහන්නේ. ඉතින් ඔයා මෙතනින් මේක තෝරගන්න ඕනි. ඉතින් මං මෙතනින් දානවා business advertisement marketing කියන එකට මං ක්ලික් කරනවා. ඊට පස්සේ තියෙනවා select group country. ඉතින් ඔයා මෙතනින් තෝරගන්න ඕනි ඔයා ශ්‍රී ලංකාවේ නම් ඔයා ශ්‍රී ලංකාව තමයි තෝරගන්න ඕනි. ඉතින් ඔයා ඉන්න රටේ කන්ට්‍රි එක දාන්න ඕනි. ඉතින් මම මෙතනින් දානවා ශ්‍රී ලංකා කියලා. මෙන්න මේ විදිහට ඔයාට පුළුවන් ඒක සිලෙක්ට් කරගන්න. ඊට පස්සේ පුළුවන් select group language කියලා තියෙනවා. ඒ කියන්නේ මොකද්ද මෙයාගේ භාෂාව කියලා අහනවා. ඒ කියන්නේ ඉංග්‍රීසි සිංහල ඔයාට පුළුවන්. ඊට පස්සේ ඔයාගේ ලැන්ග්වේජ් එක දාන්න මෙතනට. ඉතින් මෙතනින් මං දානවා සිංහල කියලා. මෙන්න මෙතනින් තමයි ඔයාගේ WhatsApp group එකට ඇඩ් වෙන කට්ටිය වැඩි කරගන්න ප්‍රධාන හේතුව තමයි මෙන්න මෙතන තියෙන enter text කියන ටික. ඉතින් ඔයාලා මෙතන ටෙක්ස්ට් ටිකක් දාන්න ඕනේ ඔයාගේ WhatsApp group එක මොන පැත්තෙන්ද තියෙන කියන කාරණාව මෙතනින් හොඳ මතක තියාගන්න ඕනි. ඒ කියන්නේ එඩියුකේෂන් පැත්තෙන් දානවා නම් ඔයා මෙතනින් එඩියුකේෂන් පැත්තේ ටෙක්ස්ට් තමයි මේ මෙතන දාන්න ඕනි. නැත්නම් ඔයා ට්‍රේඩින් කරනවා නම් ඒ ට්‍රේඩින් කරන පැත්තෙන් ටෙක්ස්ට් දාන්න ඕනි. නැත්නම් කුකින් පැත්තෙන් කරනවා නම් කුකින් ටෙක්ස්ට් තමයි මෙතන දාන්න ඕනි. ඉතින් ඔයා මෙතනට මොන හරි ගෲප් එකට ගැලපෙන ටෙක්ස්ට් ටිකක් දාන්න. ඉතින් මම මෙතනින් මේ නිකන් ටෙක්ස්ට් ටිකක් දාගන්නවා. නිකන් මේ ඔයාට නිකන් පෙන්නන්න විතරයි මම මේ ටෙක්ස්ට් දාන්නේ. ඔයා මේ ටෙක්ස්ට් එක දාලා කමාව දාලා තමයි ඊළඟ එක කරන්න ඕනි. ඒ කියන්නේ දැන් මම මෙතනින් දැන් ගහනවා YouTube කියලා. ඒක ගහලා ඊට පස්සේ මේ කමා එක දාලා තමයි ඔයා ඊළඟ ටෙක්ස්ට් එක දාන්න ඕනි. ඉතින් ඔයාට පුළුවන් ඉතින් මෙන්න මේ වගේ හොඳ ටෙක්ස්ට් ටිකක් දාන්න. මං ඔයගොල්ලන්ට මේ වගේ නිකන් ටෙක්ස්ට් ටිකක් දාලා පෙන්නුවේ මේ වීඩියෝ එක කොහොම, ඒ කියන්නේ ඔයාට නිකන් දැනගන්න. ඊට පස්සේ පුළුවන් enter group information and rules වලට. ඒ කියන්නේ ඔයාගේ group එකේ මොකද්ද වෙන්නේ, මේක මොනවද තියෙන rules ඔයාට දාන්න පුළුවන්. ඉතින් මං ඔයාට පුළුවන් මෙතනින් කුකින් කරනවා නම් ඒ පැත්තෙන් දාන්න, YouTube කරනවා නම් ඒ වගේ පැත්තකින් දාන්න. ඔයාගේ WhatsApp group එකේ මොන පැතිකඩද යන්නේ කියන එක තමයි මෙතනට දාන්න ඕනි. ඒ කියන්නේ ඔයා දැන් දැන් මෙතන කියන විදිහට ඉන්ෆර්මේෂන් එක ගන්න දාන්න ඕනි. ඒ කියන්නේ ඔයාගේ WhatsApp group එක මොන වගේ පැත්, ඒ කියන්නේ දැන් ඔයා එඩියුකේෂන් කරනවා නම් එඩියුකේෂන් ඉන්ෆර්මේෂන් එකක් දාන්න. ඊට පස්සේ ඔයාගේ WhatsApp group එකේ ඉන්නවා නම් ඒකට ඕනේ රූල්ස් ටිකක් තියෙනවා. එන්න ඒ ටික ඔයා දාන්න. ඉතින් ඔයා කැමති විදියට ඔයා ඒක මැනේජ් කරගන්න. ඉතින් මං මෙතන නිකන් අකුරු ටිකක් නිකන් ඔය ටයිප් කරනවා. ඔයගොල්ලන්ට ටිකක් මෙතනින් පොඩ්ඩක් මේ පෙන්නන්න. ඊට පස්සේ ඔයාට තියෙනවා මෙතන යටින් සබ්මිට් කියලා එකක් තියෙනවා බටන් එක. අන්න ඒක ඔයා එක සැරයක් ක්ලික් කරගන්න. ඉතින් ඔයා ඒක ක්ලික් කරාට පස්සේ ඔයාට මැසේජ් එකක් එයි. මැසේජ් එකක් නෙවෙයි, ඔයාට නිකන් මේ වගේ පෙන්නයි ඔයාගේ ෆෝන් එකේ මෙන්න මේ විදිහට ඔයා ගෲප් එක පෙන්නනවා. දැක්කද? දැන් මගේ ගෲප් එක නිකන් මෙතනින් පෙන්නනවා.. දැන් මෙතනින් මගේ මිලාන් ටෙක්නික් කියලා තියෙනවා. මේ තියෙන්නේ මගේ මේ දැන් මේ ගෲප් එක. දැන් මේ ගෲප් එකට දැන් තියෙන Google එකේ. ඉතින් දැන් ඔයාට පුළුවන් මෙන්න මේ විදියට හරියට ඔයාගේ WhatsApp group එක වෙබ් එකට දාලා කට්ටිය ඇඩ් කරගන්න. ඉතින් මෙන්න මේ විදියට ඔයාට පුළුවන් ඉතින් මේ ලේසියෙන් කට්ටිය ඇඩ් කරගන්න. ඉතින් ඔයගොල්ලෝ මං හිතනවා ඔයගොල්ලන්ට මේ මං කියපු විදිය එක තේරුණා කියලා. එන්න මේ විදියට තමයි ඉතින් කරගන්න තියෙන්නේ. එහෙනම් ඉතින් තවත් වීඩියෝ එකකින් ආයෙ හම්බෙමු.